Hello friends, කොහොමද යාළුවනේ? අද මම කතා කරන්නේ 1995 වර්ෂයේ රිලීස් වුණු drama romance movie එකක් වන Love Lessons චිත්‍රපටය ගැන. එහෙනම් මේ වගේ movies TV series දාපු ගමන් බලන්න කැමති නම් දැන් අපේ YouTube channel එක subscribe කරන්න. චිත්‍රපටය පටන් ගන්නකොට මේ movie එකේ ප්‍රධානම චරිතය වන ස්ටිං කියන මේ කොල්ලව පෙන්නනවා. ඔහුට තාම අවුරුදු 15ක් වුණාට ස්ටිං හොඳ කඩවසම් කොල්ලෙක්. ඔහුගේ පාසලේ ඉන්න කෙල්ලෝ දෙන්නෙක් රහසෙම ඔහු දිහා බලාගෙන ඉන්නවා. මෙතන ඉන්න එක ගෑනු ළමෙක්ගේ නම තමයි එලිසබත්. ඇයගේ ගෙවල් තිබෙත් ස්ටේගේ ගෙවල් ළඟමයි. කොහොම හරි ඇය ඔහුට කැමැත්තෙන් හිටියත් ඒ බව කියන්න ගියේ නම් නෑ. ඊට පස්සේ ස්ටේගේ ස්කූල් ක්ලාස් ටීචර් වයෝලාව පෙන්නනවා. ඇයට පාසලේ ඉන්න කොල්ලෝ සේරම වගේ වහවැටිලා ඉන්නේ. මොකද ඇය ගොඩක් ලස්සනයි. ස්ටේගේ ක්ලාස් එකේ කොල්ලෝ ටික ඇය දිහා ආසාවෙන් බලන් හිටියා. මේ අතර එක චුවින් ගම් එකක් ක්ලාස් එක පුරාම ෂෙයා වෙනවා. එක කොල්ලෙක් චුවින් ගම් එක ටික වෙලාවක් කපලා වෙන ළමෙක්ට දෙනවා. ඔව් ඒක ටික වෙලාවක් කපලා තවත් ළමෙක්ට දෙනවා. මේ වෙලාවේ මැස්සෙක් පන්තිය වටේ කැරගෙනව දකින් ස්ටේක් රබර් පටියකින් විදලා ඒ මැස්සව මරනවා. මේ දේවල් වෙලා ටික වෙලාවකට පස්සේ වියෝලාගේ ක්ලාස් එක අවසන් වෙනවා. ළමයි හැමෝම වගේ ක්ලාස් එකෙන් ගෙවල් වලට යන්න පිටත් වෙනවා. ස්ටේන් ක්ලාස් එකෙන් යන්න හදනකොට වියෝලා හුව නවත්තනවා. ළමයි අතර එකම චුවින් ගම් එක ෂෙයා කරන් කන එක නම් මෙච්චර හොඳ දෙයක් නෙමේ. ඒකෙන් ඔයාලා ලෙඩ වෙන්නත් පුළුවන්. ඊට පස්සේ ටීචර් විදලා මරපු මැස්සන්ව සුද්ධ කරන්න කියලා ඒ කොල්ලට කියනවා. ස්ටෙන් ඒ තැන් සුද්ධ කරන්න පටන් ගන්නවා. ඒත් ඔහු හොරෙන් වියෝලා දිහා බලන් ඉන්නවා. ස්ටෙන් ඒ තැන් ක්ලීන් කරාට පස්සේ ගෙදර යනවා. ගෙදර ආවම ස්ටෙන් යාගේ අයියා ගෙදර ඇවිත් කියලා ඔහු දැනගන්නවා. ඔහු ඒකට ගොඩක් සතුටු වෙනවා. ඔහු අයියාවගේ හැමතැනම හෙව්වත් හම්බ වෙන්නේ නැහැ. ස්ටේන්ගේ සහෝදරයා නාවික හමුදාවේ වැඩ කරන්නේ. මේ කාලේ ලෝක යුද්ධයේ තිර නිසා හුඟ කාලයකින් තමයි අයියා ගෙදර ඇවිත් තින්නේ. ඔව් අම්මගෙන් අහනවා අයියා කොහෙද ගියේ කියලා. මම එයා කොහෙද ගියේ කියලා දැක්කේ නෑ. මාත් වැඩකට එළියට ගිහින් මේ දැන් ආවේ. එතකොට ඔහු තමගේ අයියාගේ බෑග් එක ළඟ තිබුණු ලියුමක් දැකලා ඒක අරගෙන කියවන්න පටන් ගන්නවා. අයියට සම්මරින් එක වැඩ කරන්න මාරු වීමක් ලැබිලා කියලා ඒ ලෙටර් එකේ තියෙනවා. ඔව් තමන්ගේ සහෝදරයා හොයාගෙන ගෙදරින් එළියට යන හදනකොටම දොර ළඟදී එලිසබත්ව මුණ ගැහෙනවා. ඇයට ඕන කොමාරි ස්ටේන් එක පොඩ්ඩක් කතා කරන්න. ඒත් ඔහු ඇයි කියන දේ එච්චර ගණන් ගන්නේ නැතුව ඉක්මනට එතනින් එළියට යනවා. ඇය ඔහුට ගොඩක් ආදරය කළා. හැම වෙලාවෙම වගේ ඇය දුර ඉඳගෙන ඔහු දිහා බලාගෙන හිටියා. ස්ටේක් පාර්ට් ටයිම් ජොබ් එකක් විදියට ෆිල්ම් හෝල් වල කැම ජාති විකුණනවා. එතනදී ඔහුට තමන්ගේ අයියව මුණ ගැහෙනවා. ඊළඟ දවසේ මේ කොල්ලා ක්ලාස් ටීචර් වයෝලාගේ ඩයරි එකක් කියවනවා පෙන්නනවා. ක්ලාස් එකට එන වියෝලා දකිනවා මේ කොල්ලා තමන්ගේ ඩයරි එකක් කියවනවා. ඔහු ටීචර් ක්ලාස් එකට ආවා කියලා දැනගෙන පොත වියෝලා ඉන්න තැන යට රාක්කෙන් තියන්න හදනවා. එතනදී ඔහු වියෝලාගේ ලස්සන කකුල් දෙක දිහා බලනවා. ඇයට තේරෙනවා ස්ටේක් තමන් දිහා බලාගෙන ඉන්නවා. ඒත් ඇය කිසි දෙයක් ඒකට කියන්න ගියේ නෑ. ඔහු ඇයට හිතින් ආදරය කළා. හැම වෙලාවෙම වගේ වියෝලා දිහා බලාගෙන හිටියා. ඔහු ටීචර්ගේ ගේ ඉස්සරහට ගිහින් සමහර දවස්වලට ආසාවෙන් වගේ බලාගෙන හිටියා. පසුවදා ක්ලාස් එකේදී වියෝලා ළමයින්ගෙන් අහනවා මාත් එක්ක බඩු ටිකක් අරගෙන මට ගෙදර යන්න උදව් කරන්න පුළුවන් කාටද කියලා. ස්ටේ ගේ වෙලාව එකපාරට මත උස්සලා උදව් කරන්න කැමති වෙනවා. ක්ලාස් එකේ කොල්ලෝ හැමෝම ඒකට කැමති වුණත් ස්ටේක් වගේ අත උස්සන්න නම් ට්‍රයි කරේ නෑ. ස්ටේක් ටෝනේ කොමාරි වියෝලා එක්ක ළඟින් ටික වෙලාවක් හරි ඉන්න. ඉතින් මේක ඔහුට හොඳම අවස්ථාවක්. වියෝලා ස්ටේක්ව ගෙදර එක්කගෙන ආවම එක තැනකදී මේ දෙන්නා ලං වෙනවා. ඔව් ඇයට කිස් එකක් දෙනවා. ඒත් වියෝලාට තේරුණා තමන් මේ කරන දේ වැරදි කියලා. එහින්ද ඇය ඔව්ව කිස් කරන එක නවත්තනවා. ඊට පස්සේ මේ දෙන්නා ගෙදර උඩ තට්ටුවේ තියෙන වියෝලාගේ රූම් එකට ගිහින් සතුටු වුණා. වියෝලාටත් ඇයව පාලනය කරගන්න බැරි වුණා. මොකද ඇයත් ස්ටීන් ගැන කැමැත්තෙන් ඉඳලා තියෙන්නේ. අවසානයේ මේ දෙන්නා අතර සම්බන්ධයක් පටන් ගන්නවා. පසුදා පාසල් වෙලාවෙන් පස්සේ කොල්ලෝ ටික ගුවන් යානා සංදර්ශනයක් බලන්න යන්න ප්ලෑන් කරනවා. ඒත් ඔහු තමන්ගේ බඩ රිදෙනවා ගෙදර යන්න ඕනි කියලා යාළුවන්ට බොරුවක් කියලා එතනින් යනවා. ඒත් ඔහු ගෙදර යන්නේ නම් නැහැ. ඔහු කෙලින්ම ගියේ වියෝලාගේ ගෙදරට. ඔහු සීනුව නාද කරනකොට ඇය පුදුම වෙලා වගේ දොර අරිනවා. ස්ටේන් ගෙදරටම ඇවිත් ඉන්නවා දකින වියෝලා ටිකක් බය වුණා. ඇය කොල්ලව ගේ ඇතුළට අරගෙන කිස් එකක් දුන්නා. ඊට පස්සේ වියෝලා කොල්ලට කියනවා කලින් තමන්ගෙන් අහන්නේ නැතුව මේ වගේ ගෙදරට එන්න එපා. මොකද සමහර දවස්වලට තමන්ගේ හස්බන්ඩ් ගෙදර ඉන්නවා. ඔව් මේ බව දැනගත්තොත් අපි දෙන්නටම ලොකු ප්‍රශ්නයක් වෙයි කියලා වියෝලා කොල්ලට තේරුම් කරලා දුන්නා. එක දවසක් ස්ටේක් වියෝලාගේ ගෙදර ඉන්නකොට ඇයිගේ හස්බන්ඩ් ගෙදර එනවා. ගෙදර ආපු ඔහු ස්ටේක්ව දකිනවා. ඒත් ඔහු ඒ ගැන කලබල වුණේ නැහැ. මොකද ඔහු දන්නවා ස්ටේක් වියෝලාගේ ක්ලාස් එකේ ළමෙක් නිසා අමතර දෙයක් ඉගෙන ගන්න ගෙදරට එන්නේ නැති කියලා. දැන් ස්ටේක් වියෝලාත් එක්ක ගොඩක් කාලය ගත කරන්න පුරුදු වෙලා මේ දෙන්න පුළුවන් හැම වෙලාවෙම වගේ මීට් වුණා. එක දවසක් රෑ ස්ටේක්ට වියෝලා මතක් වෙනවා. කොල්ල රාත්‍රියේම ඇයිගේ ගෙදරට යනවා. ඒත් ඔහු දකිනවා වියෝලාගේ හස්බන්ඩ් ගෙදර ඉන්නවා. ඒ හින්දා කොල්ල ආයෙත් හොරෙන්ම ගෙදර ගියා. කොමාරි වියෝලාගේ උපන්දිනය දවස ආවා.
ඉස්ටේක් මල ටිකකුත් අරගෙන ඇයගේ ගෙදර යනවා උපන්දිනයට සුබ පතන්න. ඔහු ගෙදරට ආවම දැනගන්නවා වියෝලා ගෙදර නැහැ කියලා. මෙතනදී ස්ටේක්ට වියෝලාගේ හස්බන්ඩ් මුණ ගැහෙනවා. මේ දෙන්නට දෙන්න හොඳින් කතා කරන්න පටන් ගන්නවා. එතනදී වියෝලාගේ හස්බන්ඩ් කියනවා මගේ ජොබ් එක නිසා සති ගාණක් ගෙදරින් පිට ඉන්න වෙනවා. ඒකට ඔයාගේ ටීචර් නම් කැමති නැහැ කියලා. එක දවසක් ස්ටේක් වියෝලා එක්ක සෙක්ස් කරලා කිචන් එකට යනවා වතුර ටිකක් බොන්න. කිචන් එකේ වාඩි වෙලා වියෝලාගේ හස්බන්ඩ්ත් ඉන්නවා. ඔව්ව දකින ස්ටේක් පුදුම වෙලා බය වුණා. ඔව් ස්ටේක් ගා වියෝලා අතර තියෙන සම්බන්ධය මුලින්දම්ම දන්නවා. තමන්ව වියෝලා රවට්ටනවා කියලාත් ඔහු දන්නවා. ඒත් ඔහු ඒ වෙලාවේ කිසිම දෙයක් ස්ටේක්ට කියන්න ගියේ නැහැ. ඊට පස්සේ මේ දෙන්නා හොඳම යාළුවෝ වෙනවා. සමහර දවස්වලට මේ දෙන්නා එකට සෙල්ලම් කරමින් විනෝදයෙන් කාලය ගත කළා. මීළඟට එලිසබත් ගෙදරින් එළියට යන්න ලෑස්ති වෙනවා. ඒ ස්ටේන්ගේ ගෙදර කට්ටිය අද පාටි එකක් arrange කරලා එලිසබත් ස්ටේන් එක කාමරයකට බඩු වගයක් ගන්න එනවා පෙන්නනවා. එක පාරටම දොර වහනය S2 වහගන්න කියලා කොල්ලට කියනවා. ඊට පස්සේ එලිසබත් ඇඳුම් සේරම ගලවලා ඌ ඉස්සරහා නිරුවත් වුණා. ඊට පස්සේ ඇස් අරින්න කියලා ඇය කියනවා. ඇස් අරපු ඌ ඇඳුම් නැතිව ඉන්න එලිසබත්ව දැකලා හොඳටම ෂොක් වුණා. ඇය තමන් එක්ක ආදරේ කරන්න එන්න කියලා ස්ටේන්ට කතා කළා. ඒත් ඌ ඒකට කැමති වෙන්නේ නැහැ. මොකද ඌගේ හිතේ ඉන්නේ වෙන කෙනෙක්. ඒකට හොඳටම තරහා යන එලිසබත් ආයෙත් ඇඳුම් ඇඳගෙන එතනින් ගියා. මීළඟට ස්ටේක් ටීචර්ගේ ගෙදර ඉන්නවා පෙන්නනවා. ඔයා ඇයි තාම හස්බන්ඩ් එක ජීවත් වෙන්නේ? ඔයාට එයා ගැන ෆීලිංගස් නැත්නම් ඔයා එයාව ඩිවෝස් කරන්න. මට ඩිවෝස් වෙන්න ඕනේ නැහැ. මොකද මට ඕන දෙයක් මගේ හස්බන්ඩ් කරන්න ඉඩ දෙනවා. ඌ මාව නවත්තන්නේ නැහැ. ඇයි ඉතින් මම ඩිවෝස් වෙන්නේ? එදා හවස ස්ටේන් වියෝලාගේ හස්බන්ඩ් එක්ක ගොඩක් දේවල් තනියෙන් කතා කළා. ගොඩක් බීලා හිටපු ඌට එකපාරට නිින්ද ගියා. දැන් ඌ ස්ටේන්ගේ හොඳම යාළුවෙක්. ස්ටේන් ඇත්තටම දැන් ඔහු ගැන දුක් වෙනවා. මේ වෙලාවෙ එතනට එන වියෝලා ස්ටේන්ට තමන්ගේ රූම් එකට එන්න කියලා සරාගේ විදියට කතා කළා. ඒත් කොල්ලට මේසෙ උඩ නිදාගෙන ඉන්න තමන්ගේ හොඳම යාළුවා ගැන දුක හිතෙනවා. ඔහු ගොඩක් හොඳ කෙනෙක්. මට යාළුවෙක්ට වගේ සලකන්නේ. මට ඒ වගේ කෙනෙක්ව රවට්ටන්න බෑ කියලා ඌට හිතෙනවා. ඔහු කිසිම දෙයක් කියන්නේ නැතුව ගෙදර යනවා. පසුදා පාසලේදී වියෝලා ස්ටේන්ට රෑට තමන්ගේ ගෙදර එන්න කියලා කොලේක ලියලා දෙනවා. ඔව් ඒක කියවලා ඉක්මනට ටොයිලට් එකට යනවා කියලා ක්ලාස් එකෙන් යනවා. දැන් ස්ටේන්ට තමන්ගේ හොඳම මිතුරව රවට්ටන්න හිත දෙන්නේ. ඒ හින්දා දැන් ඌට ඕනේ ඒ සම්බන්ධය නවත්තන්න. ඊට පස්සේ ඌ ක්‍රීඩා කාමරේ තියෙන බොක්ස් එකක් ඇතුළේ හැංගෙනව පෙන්නනවා. ගෑනු ළමයි ගොඩක් ඒ රූම් එකට ඇවිත් ඇඳුම් මාරු කරනවා පෙන්නනවා. ඔක්කොම ළමයි ගියාට පස්සේ කොල්ලා කොල කෑල්ලකින් එලිසබත්ට විදිනවා. ඇයට කොමාරි ඌව හොයාගන්න පුළුවන් වුණා. එදා මේ දෙන්න රූම් එක ඇතුලේ මුල්ම වතාවට ආදරේ කළා. ඊට පස්සේ එලිසබත් අහනවා ඔයා මේ දේවල් මෙච්චර හොඳට දන්නේ කොහොමද කියලා. මම මේ හැම දෙයක්ම මූවිස් වලින් තමයි ඉගෙන ගත්තේ කියලා ස්ටේක් කෙල්ලට කියනවා. කොමාරි එදා ඉඳන් මේ දෙන්න අතර සම්බන්ධයක් ඇති වුණා. ඇයි ස්ටේන්ට ගොඩක් ආදරේ කළා. එහිඳ මේ දෙන ගොඩක් ආදරයෙන් සතුටින් කාලය ගත කළා. මේ දේවල් වෙලා ටික කාලයකට පස්සේ ස්ටේන්ගේ ගෙදර ඩෝබෙල් එක වදිනවා. දොර අරින ස්ටේන්ට නේවිගේ ඔෆිස කෙනෙක් ඇවිත් ලියුමක් දෙනවා. ඒ ලියුමේ තියෙන්නේ තමන්ගේ සහෝදරයා යුද්ධෙදී මැරුණා කියලා. ඒක කියවපෝ ඌ හොඳටම දුක් වෙලා තමන්ගේ තාත්තගේ විස්කි වගයක් බොනවා. තාම ස්ටේන්ගේ අම්මා අයියාගේ මරණය ගැන දන්නේ නැහැ. ඌ මේ බව අම්මට කියනවා. ඒක දැනගන්න අම්මා හොඳටම දුක් වෙලා අඬනවා. එක දවසක් වියෝලා ස්ටේන් වැඩ කරන ෆිල්ම් හෝල් එකට එනවා කොල්ලව මීට් වෙන්න. මොකද හුඟ කාලෙකින් ඔහු ඇයව මුණ ගැහෙන්න වියෝලාගේ ගෙදරට ආපු නැති හින්දා. ඒ වෙලාවෙම එලිසබත් එනවා ස්ටේන්ව මුණ ගැහෙන්න. හැම තැනම හොයන ඇයට ස්ටේන්ව හොයාගන්න බැරි වුණා. ඒත් අවසානයේ එතන බොක්ස් එකක් ඇතුලේ සෙක්ස් කරන මේ දෙන්නව එලිසබත් දකිනවා. තමන්ව රවට්ටුව කියලා තේරුම් ගන්න ඇය ඒ සම්බන්ධයේ දුකෙන් උනන් නවත්තනවා. ස්ටේන් ඇගෙන් සමාව ගන්න උත්සාහ කළත් ඇය නම් ඌට සමාව දුන්නේ නැහැ. මීළඟ දවසේ කොල්ලා වියෝලාගේ ගෙදර යනවා ඇයත් එක්ක කතා කරන්න. ඒත් වියෝලා ඒ වෙලාවේ හොඳටම බීලා හිටියේ. ඇය ඌට සෙක්ස් කරන්න කතා කරනවා. ඒත් ස්ටේන් ඒකට කැමති වෙන්නේ නැහැ. මොකද දැන් කොල්ලට ඕනේ වියෝලාත් එක්ක තියෙන සම්බන්ධය සදාටම නතර කරලා දාන්න. ඌ ඇයව හම්බ වෙන්න ආවෙත් මේ ගැන කතා කරලා විසඳුමකට එන්න. හොඳටම බීලා ඉන්න වියෝලා බෝතලයක් කඩලා ඇඳුම ගලවන්න කියලා ස්ටේන්ට බලකලා. කරන්නම දෙයක් නැතිකමට අකමැත්තෙන් හරි දා ඌට ආයෙත් වියෝලා එක්ක ඉන්න සිද්ධ වුණා. මීළඟ දවසේ ක්ලාස් එකේදී ස්ටේක්ට වියෝලා කියනවා ඔයාට මේ පාර ආයෙත් රිපීට් කරන්න වෙයි. මොකද ඔයා ෆයිනල් එක්සෑම් එකේ විෂයන් කීපයක්ම ෆේල්. ඇය මේ දේවල් කරන්නේ ඌ තමන්ව මීට් වෙන්න එන්න බෑ කියපු නිසා. වියෝලා හදන්නේ දැන් සම්බන්ධය නවත්තපු එකට ස්ටේන්ගේ පළිගන්න. දැන් ඇය ස්ටේන්ට ෆේල් වුණ සබ්ජෙක්ට් වලට අමතර පන්ති කරන්න ප්‍රින්සිපල්ගෙන් අවසරත් අරගෙන ඉන්නේ. දවසක් ක්ලාස් එකේදී වියෝලා ඇඳුම උස්සලා තමන්ගේ කකුල් බෝඩ් එකේ ලියලිය ඉන්න ස්ටේන්ට පෙන්නනවා. මේකට තරහා යන ඌ මේසට පයින් ගහලා එතනින් ගියා. මීළඟට ස්ටේන් ප්‍රින්සිපල් ළඟ ඉන්නව පෙන්නනවා. ඔහු තමන්ව වෙන ක්ලාස් එකකට මාරු කරන්න කියලා ප්‍රින්සිපල්ගෙන් ඉල්ලුවත් ඔහු ඒකට කැමති වෙන්නේ නැහැ.
ප්‍රින්සිපල් කොල්ලට හොඳටම බැනලා ඔෆිස් එකෙන් එලව ගන්නවා. දැන් ස්ටේයින් හොඳටම අසරණයි. ඌ අතීතේ තමන් කරපු ලොකුම වැරද්දට දුක් වෙවි තනියම ඇඬුවා. ඒ තමන් කැමැත්තෙන් හිටපු ටීචර් එක්ක අනවශ්‍ය සම්බන්ධයක් පටන් ගත්ත එකට. ඒකෙන් ඔහුගේ ජීවිතේම විනාශ වුණා. මීළඟට වියෝලා ෆයිනල් එක්සෑම් එකේ රිසල්ට් එක ළමයින්ට බෙදලා දෙනවා පෙන්නනවා. ස්ටේයින් තරහින් එතනට ගිහින් තමන්ගේ රිපෝට් එක අරගෙන එතනින් යනවා. ඌ කෙලින්ම යන්නේ වියෝලාගේ ඔෆිස් එකට. ඌ ඇගේ ඩයරි ටික සේරම අරගෙන පාසලෙන් සදාටම පිටත් වුණා. අවසානයේ තමන්ගේ ටීචර් එක්ක අනවශ්‍ය සම්බන්ධයක් ඇති කරගත්ත කොල්ලගේ මුළු ජීවිතේම විනාශ වුණා. ඉගෙනීම වගේම ඌට ඇත්තටම ආදරය කරපු කෙල්ලවත් නැති වුණා. පාසලෙන් අයින් වෙන්න සිද්ධ වුණා. කතාවත් එතනින් අවසන් වුණා. හොඳයි යාළුවනේ, මූවික හොඳයි කියලා හිතනවා නම් මූවිකට කමෙන්ට් කරලා ෂෙයා කරලා මේ වගේ මූවිස් දාපු ගමන් බලන්න දැන්ම අපේ YouTube channel එක subscribe කරලා තියාගන්න. එහෙනම් මේ වගේ අලුත් වීඩියෝකින් ළඟදීම මුණගැහෙමු. ඔබට සුබ දවසක්.